ඉසෝග්‍රෑම් 400කට ලුණු තේ හැඳි 2ක්, ගම්මිරිස් කුඩු තේ හැන්දක්, කහ කුඩු තේ හැඳි භාගයක්, ඔයිස්ටර් සෝස් තේ හැන්දක් දාගෙන අපි හොඳට අතින් අනා ගන්නවා. ඉස්සෝ ටික දැන් අපි විනාඩි 30ක් විතර මැරිනේට් කරගමු. දැන් ඉස්සෝ ටික බැද ගන්න අවශ්‍ය පිටි මිශ්‍රණය හදාගමු. පාන් පිටි කප් භාගයකට, කෝර්න්ෆ්ලවර් මේස හැඳි 3යි, මිරිස් කුඩු තේ හැන්දයි, ලුණු කුඩු තේ හැන්දයි දාලා අපි හොඳට මේක හැන්දෙන් මික්ස් කරගන්න ඕනේ. මැරිනේට් කරගත්ත ඉස්සෝ ටික පාන් පිටි මිශ්‍රණයට දාලා හොඳට අපි දැන් ඉස්සෝ ටික පාන් පිටි වල තවර ගන්න ඕනේ. හොඳට රත් කරගත්ත තෙල් වල දැන් අපි ඉස්සෝ ටික බෙද ගන්න ඕනේ. දැන් අපි garlic prawns එක හදාගන්නයි යන්නේ. භාජනයකට මේ විදිහට බටර් දාගෙන මම මේ ඩිස්ප්ලේ එකේ දාලා තියෙන විදිහට ඔක්කොම අමුද්‍රව්‍ය ටික එකතු කරගෙන අපි මේ මිශ්‍රණය හොඳට ටෙම්පරාදු කරගන්න ඕනේ.
බැදගත් ඉස්සෝ ටික අපි මේ මිශ්‍රණයට මෙන්න මේ විදිහට එකතු කරගමු.